සුබ දවසක් කියලා පිළිගන්න. අදත් මගේ යාළුවෝ හැමෝම ඔයාලා මේක දුරන්නේ සුරාජ් ඇකඩමි YouTube channel එකත් එක්ක. ඔයාලා තමයි subscribe කරලා subscribe button එක click කරලා. එහා පැත්තේ මොන bell එකක් නැත් අනිවාර්යයෙන්ම click කරලා ඉතරයි. මම දාන්න අලුත්ම brand new video එක ඔයාලගෙනම ගන්න ගන්න පුළුවන් notification මාර්ගය. හරි එහෙනම් යාළුවෝ අද මම වීඩියෝ එකෙන් කතා කරන්නේ කොහොමද voice typing keyboard එක තමන්ගේ phone එකෙන් නිවැරදිව හදාගන්න කියලා. voice typing keyboard එකම යාළුවෝ ඔයාලා ඉතින් මේක තේරුම් ගන්න නැතුව ඇති. voice typing keyboard එකක් තියෙන යාළුවෝ උදාහරණයකට ගත්තොත් දැන් අපි keyboard එකෙන් සාමාන්‍ය විදිහට type කර කර ඉන්නවා. එතකොට ඔයාලා සමහර වෙලාවට spellings වලින් සමහර වෙලාවට අකුරු හොයාගන්න බෑ. සමහර වෙලාවට අපිට ගොඩක් මේවා ප්‍රශ්න එනවා. අද මම මේ කියලා දෙන කමයි ඔයාලට තියෙන phone එක දිහා බලන් ඉන්න විතරයි. එතකොට ඔයා කතා කරපුවම automatically මේ keyboard එක type වෙන්න පටන් ගන්නවා. අපිට කිසිම type කරන්න අවශ්‍යතාවයක් නැහැ. අපිට මේක මම කියන්නේ අද app එකෙන් ඔයාලට තියෙන automatically phone එක දිහා බලගෙන කතා කරන්න පමණි. එතකොට මේක automatically type වෙනවා. ඒ වගේ යාළුවනේ මේ app එක ගැන පොඩි මම උදාහරණයක් විදිහට හැඳින්වීමක් කිව්වොත් මේ application එක 1 බිලියන එකටත් වඩා download කරලා තියෙනවා. අපිට මේ application මේ keyboard එකේ emojis තියෙනවා, gif තියෙනවා, stickers තියෙනවා. අපිට තව ඒ වගේ dictionaries තියෙනවා. මේ app එක අපිට ගොඩක් වාසිදායක application එකක්. අපේ phone වල තියෙන්න ඕන application එකක් විදිහට මම නම් මේ කියන්නේ. හරිනේ යාළුවනේ. අපි වැඩි කතා කරනතු යමු එහෙනම් වීඩියෝ එකට මතක් කරන්න. ඔයාලා තාම මගේ channel එක subscribe කරලා එහා පැත්තේ තියෙන notification bell icon all තියාගන්න උතරයි මම දාන අලුත්ම brand new video එක ඔයාලගෙනම ගන්න පුළුවන් notification එක මාර්ගය. හරිනේ යාළුවනේ අපි යමු. හරි යාළුවනේ ඔයාලා ඉස්සරෝම අපි මේ වැඩේ ඉස්සරෝමකට ගන්න නම් අපිට Play Store එකකින් පොඩි application එකක් download කරගන්න වෙනවා. මම පාලා description එකේ මේ app එකේ link එක දාලා තිනවා. ඔයා එකකින් download කරගන්නත් පුළුවන්. නැත්නම් මේ විදිහට ඔයා Play Store එකකින් download කරගන්නත් පුළුවන්. මෙන්න මේ Gboard කියන application එක තමයි ඔයා දාගන්න ඕනේ. අතවශ්‍යකුත් යාළුවනේ මේක ගොඩක් අපිට ප්‍රයෝජනවත් වන application එකක්. පොඩි හැදින්වීමක් කරොත් මේ application එක ගැන 1 බිලියන එකට වඩා මේක download කරලා දිනවා දැනට downloads 1 බිලියන එකට වඩා දිනවා. ඒ වගේ විතරක් නෙවෙයි යාළුවනේ. මෙන්න මේ keyboard එක අපිට emojis තියෙනවා, gif තියෙනවා, stickers තියෙනවා. ඒ වගේ විතරක් නෙවෙයි යාළුවනේ මේ application එකේ අපිට dictionary එකකුත් මේ application එක අපිට ලබා දීලා තියෙනවා. මේ application නිර්මාණය කරේ මේ Google ලා විසිලින්ම. ඒ වගේම යාළුවනේ අපිට මේ මෙන්න මේ keyboard එක අපිට සිංහල, දෙමළ, ඉංග්‍රීසි මේ හැම ඕන භාෂාවම අපි මෙතන type කිරීමේ හැකියාව තියෙනවා. හරි. අපි මෙතන මෙන්න මේක download කරලා මේ open කියන බටන් එක පාරක් උඩ touch කරන්න විතරයි ඔයාලා තියෙන්නේ. ඔයා මේක open කරලා touch කරපුවම මෙන්න මේ වගේ interface එකට automatically load වෙනවා. first setup එක විතර enable in settings කියලා දිනවා. මෙතන නිල් පාට බටන් එක උඩ එකපාරක් touch කරනවා මෙතන. හරි. ඔයත් වගේ phone එකේ මේක download කරලා මෙන්න මේ බටන් එක පාරක් touch කරලා ඊට මෙන්න මේ වගේ automatically language and input කියන interface එකට මෙන්න load වෙනවා. මෙතන කරන්න ඕනේ මේ දෙවෙනිට තියෙන Gboard කියන එකට tick එක දාගන්න එක විතරයි. tick එක දාගත්තට පස්සේ ඔයාලා මෙතන පේනවා ඉතින් okay කියලා දිනවා. okay කියන බටන් එක පාරක් touch කරනවා. හරි අපි දැන් පළවෙනි setup එක ඉවරයි. පළවෙනි setup එක හරි. දැන් අපිට දෙවෙනි setup එක දී. දෙවෙනි setup එකට මේ අර විදිහට මම නිල් පාට බටන් එක මේ විදිහට touch කරනවා. හරි. touch කළා මෙතන මේ පළවෙනි තියෙන Gboard කියලා. මේ පළවෙනිට තියෙන Gboard කියන එක පාට touch කරන්න. හරි යාළුවනේ මෙන්න මේ විදිහට interface එකට load වෙනවා අපේ Gboard එකේ settings වලට. මම මෙතන මේ උඩ තියෙන language කියන එක යනවා. ඔයාලා ගන්න ඉස්සරම මෙන්න මේ සිංහල කියලා ඉස්සරම එන්නේ නැහැ. මොකද ඉස්සරම එන්නේ English කියලා. මෙතන add keyboard කියලා තියෙනවා යාළුවනේ. ඔයාලට පේනවා ඉතින්. හරි. ඔයාලට ඕන ඔයාලට මෙතන ඕන භාෂාවක් search කරලා ගන්න පුළුවන්. මම නැත්නම් ඔයාලට මෙතන හොයාගෙන යන්න පුළුවන්. මම සිංහල කියලා type දාලා දින ඉන්න මම මෙතන සිංහල කියන බටන් එක වාට touch කරනවා. හරි මෙන්න මේ විදිහට තමයි අපිට සිංහල කියන එක එන්නේ. සිංහල එක select කරපුවම මෙතන මම මේ done කියන එක පාරක් උඩ touch කරනවා. done කියන එක පාරක් උඩ touch කරපුවාම මෙන්න මේ වගේ අපිට create වෙනවා. මෙන්න මේ විදිහට. දැන් මම මේ setting එකෙන් back වෙනවා. back කරලා අපිට තියෙන theme කියලා මෙතන. මෙතන theme කියලා තියෙනවා. මේ theme එකෙන් අපිට ඕන keyboard එකේ theme එක වෙනස් කරගන්න පුළුවන්. අංගේ gallery එකේ තියෙන theme එක දාගන්න පුළුවන්. නැත්නම් ඔයාලට මේකෙන් ලබා දීලා color එකක් වෙන මෙතෙන් දාගන්න පුළුවන්. මෙතනින් ඔයාලට කැමති ෆොටෝ එකක් මෙතන දාගන්න පුළුවන්. මම මේ අන්තිම එක මම මේ දානවා. මෙන්න මේ අන්තිම එක උඩ එකපාරක් select කරනවා. හරි. ඉතින් මෙන්න ඔයාගේ apply කියලා එනවා. මෙතන apply කියන බටන් එක එකපාරක් touch කරන්න. හරි යාළුවනේ. මම මේක දැන් මෙහෙට apply කරලා තියෙන. මම හිතන්නේ මෙතන මේ back කරා මේකේ. හරි. අපිට දැනට තියෙන setting ඔච්චරයි. ඊළඟ අපිට වැදගත්ම setting එක විදිහට තියෙන මෙන්න මේ voice typing කියන එක. මේ voice typing කියන එක අනිවාර්යෙන් ඔයා touch කරන්න ඕනේ. ඔයාගේ ඉස්සරෝම voice typing කියන touch කරපුවම මෙන්න මේ විදිහට off වෙලා තමයි තියෙන්නේ. ඔයා මේක on කරගන්න ඕනේ.
ඔන් කරාම I'm in කියලා දිනවා. ඒක උඩට ටච් කරන්නේ. ඊට පස්සේ මේක මේ Google ලාගේ ඇග්‍රීමන්ට් එක එනවා මේ විදිහට. ඊට පස්සේ මෙතන I agree කියන එක පාට ටච් කරාම මේක ඔටෝමැටිකල් ඔන් වෙනවා. ඔන්න ඔය මේකෙන් බෑක් වෙනවා. බෑක් කළා ඔයාලට තියෙන කෙලිම මේකෙන් තව පාරක් බෑක් වෙන්න. බෑක් වල ප්ලේ ස්ටෝර් එකකින් තව සර්ච් කරන්න ඕන Google කියලා. මේ වොයිස් ටැබින් එක වැඩ කරන්න ඔයා Google කියන එක අප්ඩේට් කරන්න තියෙන්න ඕන. මම හිතන්නේ මේ මම Google කියන එක අප්ඩේට් කරලා දිනවා. ඔයාලා අප්ඩේට් කරලා නැත්නම් අනිවාර්යයෙන්ම අප්ඩේට් කරන්න. ගොඩක් කට්ටියක මෙතන තියෙන enable කියලා. එහෙම නැත්නම් enable කියලා ඔයාගේ enable කරගන්න මෙතන බටන් එක ක්ලික් කරලා enable කරගන්න. මේ open කියන එක මෙනුත් තියෙන ගොඩක් අයගේ enable කියලා. මේක enable කරගෙන මම මේක අප්ඩේට් කරගන්න මේ Google කියන එක. හරි. දැන් මම මේකෙන් බෑක්ලා මැසේජ් එකක් ටයිප් කරන්න යනවා. මම මෙතන මැසේජ් එකක් ටයිප් කරනවා ගිහලා. හරි. මම ඉතින් ගින් මැසේජ් එකක් ටයිප් කරගන්නවා. හරි යාළුවනේ මෙන්න මේ විදිහට අපේ මැසේජ් එක ටයිප් කරන්න මෙන්න මේ වගේ කීබෝඩ් එක මෙන්න මේ විදිහට ඕපන් වුණා ඔටෝමැටිකලි. ඔයාලා බලනකොට පේනවාද අපි අර කලින් ඇඩ් කරගත්ත තීම් එක මෙතනින් ඔයාලට ලබා දීලා තියෙනවා. ඒ වගේ යාළුවනේ ඔයාලට පේනවාද මේකේ ගොඩක් අපිට මේක දාලා තියෙනවා. මේක ඉමෝජිස් අපිට ගන්න ඕන නම් මෙතන මේ උඩ තියෙන ස්ටිකර්ස් ටික ලකුණක් තියෙනවා. ඔයාලට ස්ටිකර් ලකුණ වල ටච් කරලා ගන්න පුළුවන් මෙන්න මේ ස්ටිකර්ස් තියෙන තැනට මෙන්න මේ විදිහට ලෝඩ් වෙනවා. හරි මෙතන ඊට පස්සේ ඒකත් ස්ටිකර් මේක ඉමෝජි මෙන්න මෙතන තමයි ඉමෝජි තියෙන්නේ. මෙන්න යාළුවන්ට පේනවාද මේක ගොඩක්ම ඉමෝජිස් තියෙනවා හරියට WhatsApp එක වගේ. හරි මෙතන gift එකකුත් අපිට දැන් gift ඕන gift එකක් අපිට දෙන්න පුළුවන්. මෙන්න මේ විදිහට තමයි අපේ ඉමෝජිස් ටික තියෙන්නේ. හරි. හරි යාළුවනේ අපිට මේක සිංහල වලට මාරු කර ගන්න ඕන. මෙන්න මේ ඉංග්‍රීසි කියන එක සිංහලට මාරු කර ගන්න ඕන නම් ඔයාලා මෙතන මේ නිකන් ග්‍රහ ලෝකයක් වගේ තියෙන එකපාරට ටච් කරන්න. ඒක ටච් කරපුවම මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකට සිංහල තියෙන තැනට මෙන්න මේ විදිහට එනවා. හරි මම නැවතත් ඉංග්‍රීසි තියෙන විදිහට හදා ගන්නවා. හරි. දැන් අපිට ඕන මේක වොයිස් ටයිපින් එකක් නේ. වොයිස් ටයිපින් එක යාළුවන් කරගන්න ඕන. අපිට මේ මයික් එකක් වගේ තියෙන මෙතන අයිනෙම දකුණු පැත්තේ අයිනෙම තියෙන මයික් එකක්. අන්න ඒක ඔයාලා ටච් කරලා මෙතන මේ විදිහට එනවා මැසේජ් එක. ඊට පස්සේ මෙතන ඕලෝ කියන බටන් එක අනිවාර්යෙන් ටච් කරලා මේ විදිහට පර්මිෂන් ඉල්ලුවොත් හරි යාළුවනේ මෙන්න මේක ඔයාලා ටච් කරපුවම මෙන්න වගේ ඔයාගේ වොයිස් ටයිපින් මේක වැඩ කරන්න පටන් ගන්නවා. දැන් මගේ වැඩ කරන්නේ නැත්නම් මම මේ ස්ක්‍රීන් එක රෙකෝඩ් කරන හින්දා ඔයාලා මේක පොඩ්ඩක් කරලා ස්පීක් නව් කියනකොට තමයි ස්පීක් නව් කියනකොට ඔයාලා තියෙන්නේ ඔයාලා කතා කරන්න විතරයි. කතා කරපුවම ඔටෝමැටිකලි මේක කොච්චර වේගෙන් කිව්වත් ඔටෝමැටිකලි මේක ඔයාගේ ටයිප් වෙනවා. ඔයාලට මේක ඉංග්‍රීසි වලට කතා කරන ඉංග්‍රීසි වලට හැරෙන්න ඕන නම් මෙන්න මේ ඉංග්‍රීසි කියන්නේ. සිංහලට හැරෙන්න ඕන නම් මෙතන මේ ග්‍රහ ලෝකය වගේ තියෙන එක පාට ටච් කරන්න. හරි. මෙන්න මෙතන මෙන්න ග්‍රහ ලෝකය වගේ ටච් කරලා දැන් ඔයා මෙතන මෙන්න මේ මයික් එක උඩ ටච් කරන්න. එතකොට ඔයා කතා කරනවා සිංහලට හැරලා තමයි එන්නේ. හරි. දැන් ඔයා ඉංග්‍රීසියෙන් කතා කරේකෝ. ඉංග්‍රීසි එක ඔයාලට මෙතන මෙතන ගන්න ඔයාලට කියන්න විතරයි තියෙන්නේ. ඒතර ඉංග්‍රීසි වලට මේක ලියවෙන ඔටෝමැටිකලි. හරි නේද යාළුවනේ අද වීඩියෝ එක මෙච්චරයි. ගොඩක් දෙනෙක් තිබ්බා ප්‍රශ්නයක් තමයි කොහොමද මේ මෙන්න මේ මැසේජ් එක ටයිප් වොයිස් ටයිපින් එකක් කොහොමද හරියටම හදාගන්නේ කියලා. ගොඩක් දෙනෙක් මගෙමුත් අහලා තිබ්බා කොහොමද මේ වොයිස් එකෙන් කොහොමද හරියටම ටයිප් කරන්නේ කියලා. ගොඩක් දෙනෙක් මගෙන් අහලා කිව්වා වෙන ඒවා ටයිප් කරන එකත් එපා වෙනවා කියලා. අද මම මේ ගෙනාපු ක්‍රමෙන් 100% සාර්ථක ක්‍රමයක් කිසිම හොර වැඩක් නෙමෙයි. මේක අපිට Google ළම ලබා දීපු සුපිරිම පට්ට ක්‍රමයක්. ගොඩක් දෙනෙක් මේක බලාපොරොත්තු හිටිය දෙයක් තමයි. හරි නේද යාළුවනේ අද වීඩියෝ එක මම මෙච්චර කතා කරන්නේ. ගොඩක් දෙනෙක් මගේ මේක ඇහුව දැක්කම හින්දා මම අද මේ වීඩියෝ කරන්න බලාපොරොත්තු වුණේ. හරි නේද යාළුවනේ ඔයත් වගේ අලුත් මේ වගේ වීඩියෝ බලාපොරොත්තු හිටියනම් අනිවාර්යයෙන් මේ අඩක් බලන්න ෂෙයා කරන්න. මගේ තාම channel එක subscribe කරලා නැත්නම් subscribe button එක click කරලා එහා පැත්තේ තියෙන notification bell icon එකත් අනිවාර්යයෙන්ම click කරොත් විතරයි මම දාන අලුත්ම අලුත් brand new video එක ඔයාලඟටම ගෙන්න ගන්න පුළුවන් notification එක මාර්ගය. හරි නේද යාළුවනේ අපි ඊළඟ දවසක ඊළඟ වීඩියෝ එකෙන් හමු. සුබ දවසක්.